හැදෙන්න උවමනාවක් නැති අයව හදන්න දඟල දඟල ඔබේ වටිනා මුළු ජීවිත කාලයම විනාශ කරගන්න එපා. අනෙකා හැදෙනකන් බලා සිටීම තුළින් සිද්ධවන්නේ ඔබේ වටිනා ජීවිත කාලය විනාශ වීම පමණයි. එහෙනම් හැදෙන්න උවමනාවක් නැති අයව ඔබේ ජීවිතයෙන් අයින් කර ඔබේ ජීවන ගමන ඔබම අරඹන්න. දන්නවද? අපිට ලැබිලා තියෙන හැම දේම හොඳම දේවල් නෙමෙයි. අපිට ලැබුණු හැම දෙයකම නරකම දැක්කොත් අපිට උරුම වන්නේ දුක පමණයි. හොඳ නරක හැම දේම අපේම තෝරා ගැනීම වල කොටසක්. ඔබ ඔබේ ජීවිතය සතුටින් තියාගන්න නම් ඔබේ මනස නිරන්තරයෙන් ධනාත්මක සිතුවිලි වලින් පුරවා ගන්න. ඉතින් ඔබ හිතන්න ලැබෙන හැම දේම හොඳම නොවුනත් ඒ හැම දේම හොඳ විදිහට දකින්න. ඔබේ දත් කොපමණ හැඩ වුණත් ඔබට කිසි විටකත් ජලය සපා කෑ නොහැක. එය අවබෝධ කරගන්න. සෑම ගැටලුවකටම එයටම ආවේණික වූ විසඳුමක් තියෙයි. එබැවින් ඔබ කළ යුත්තේ ගැටලුව අවබෝධ කර ගැනීමට පියවර ගැනීමට පෙර ගැටලුව තේරුම් ගැනීමට කාලය ගැනීමයි..